අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Dialog.lk router එකක් අපේ ගෙදරටම ඇනවුම් කරන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක press කරලා ඊට හැවතේ මෙතන පුංචි bell icon එකත් click කරන්න කියලා පොඩි ඉල්ලීමක් කරනවා. දැන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මතක් කරන්න ඕනේ ඔයාලට මේ වැඩේ කරන්න කිසිම විදිහකින් Dialog එකට යන්න ඕන වෙන්නේ නැහැ. ගෙදරින් ඔයාලට කම්පියුටර් එකෙන් හැමදේම පාලනය කරන්න පුළුවන්. මුලින්ම ඔයා ඕඩර් කරාට පස්සේ ඒ කට්ටිය මේ රවුටර් එක දවස් 2-3ක් ඇතුළත ගෙනත් දෙනවා. ඉතින් දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලගේ Chrome browser එක open කරගන්න. ඊට පස්සේ දැන් Dialog.lk කියලා search කරලා Dialog official site එකට යන්න ඕනේ. මේ site එකට ගිහිල්ලා ඔයාලා චුට්ටක් ඇටට යනකොට ඔයාලට coverage එක බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලා coverage එක check කරගන්න. දැන් ඔයාලා මෙතන මේ තියෙන buy broadband කියන බටන් එක උඩ එක සැරයක් click කරන්න. ඊට පස්සේ අපිට මේ වගේ icon එකක් එනවා බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට අවශ්‍ය prepaid router එකක්ද එහෙම නැත්නම් postpaid router එකක්ද කියලා select කරන්න ඕනේ. ඉතින් මම මුලින්ම ඔයාලට මේකේ තියෙන postpaid packages ටික පෙන්නලා ඉන්නම්. මේක පටන් ගන්නේ starter package කියලා එකකින් අවසානයේ mega booster කියලා package එකකින්. ඉතින් mega booster කියන package වගේ ඒවා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒවා ටිකක් ලොකු office වලට තමයි ඕන වෙන්නේ. මොකද ඒවට GB 1000ක් 20000කටත් වැඩිය ලැබෙනවා. ඒ වගේම මාසෙට බිල 29000ක් 30000ක් වගේ එනවා. ඉතින් ඔයා ගන්න බලන් හිටියේ postpaid router එකක් නම් මෙතනින් තියෙන හොඳ package එකක් බලලා ඔයා තෝරගන්න. දැන් අපි යමු prepaid ගැන බලන්න. දැන් මම මෙතන buy broadband එකේ prepaid plan එක select කරනවා. දැන් අපි මේ prepaid plans ගැන කතා කරමු. ඉතින් ඔයාලට postpaid plan එකක් ගන්නවට වඩා ගොඩක්ම වාසිදායකයි prepaid plan එකක් ගන්න එක. මොකද දැනට ලංකාවේ තියෙන අඩුම ගානට අපිට GB එකක් මේ හරහා මිලදී ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ GB එකක් අපිට රුපියල් 25ක් වැනි මුදලකට මිලදී ගන්න පුළුවන්. tax එක වදිනකොට 28ක් විතර වෙනවා. දැන් අපි මේක ඕඩර් කරන්නේ කොහොමද කියලා කතා කරමු. මුලින්ම ඔයාලා මෙතන මේ first name කියන එකට ඔයාලගේ මුල් නම දෙන්න ඕනේ. ඊට පස්සේ second name කියන එකට ඔයාලගේ නමේ දෙවෙනි කොටස දෙන්න ඕනේ. ඒ වගේම මෙතනදී ඔයාලට මෙතනට ජාතික හැඳුනුම්පත් අංකය දීලා ඔයාලගේ වැඩ කරන phone number එකක් මෙතනට දෙන්න ඕනේ. ඒ වගේම මෙතන ඔයාලගේ address එක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ මෙතන වැඩ කරන email එකක් දාලා මෙතන මේ box එකේ තියෙන වචනේ ඔයාලා යට තියෙන box එකේ type කරන්න ඕනේ. මෙච්චර තමයි අපිට කරන්න තියෙන්නේ මේක ඕඩර් කරන්න. ඊට පස්සේ මම මෙතන request now කියන එක select කරන්න යන්නේ නැහැ. මෙතනින් පස්සේ ඔයාලට thank you for request කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට Dialog.lk call එකක් එනවා. ඉතින් ඔයාලගෙන් විස්තර කිහිපයක් ඒ කට්ටිය අහනවා. ඊට පස්සේ ඊට පහුවෙන්ද හෝ දවස් 2-3ක් ඇතුළත ඔයාලට මේ router එක ගෙනත් දීලා ඔයාලගේ identity එකේ photo එහෙම ඒ කට්ටිය ගහගෙන ඔයාලට router එක දීලා යනවා. ඉතින් මෙහෙම තමයි අපි Dialog.lk router එකක් හරියටම ඕඩර් කරන්නේ. මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට බොහොම ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.